Sadhu, sadhu, sadhu. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Sadhu, sadhu, sadhu. හොඳයි අද මේ පවත්වන්නේ 2022 වර්ෂයේ සිංහල පළවෙනි වැඩසටහන මම හිතන්නේ මේ ඉස්සෙල්ලා ඒකවරක් හම්බුණා මම හිතන්නේ සමහරු හම්බුණා ජනවාරි 6 වෙනිදා කරපු හරි 7 වෙනිදා හරි කරපු වැඩසටහනේ එරෙන්ද අපි මේ බ්‍රහස්පතින්දා දවසේ 2022 කරන පළවෙනි වැඩසටහන. ඉතින් ඒ වැඩසටහනේ අපි පුහුණු වැඩසටහනක් හැටියට ගෙනියන්නේ පූර්ණ වැඩසටහනක් හැටියට නෙමෙයි වෙන විදිහකට කියනවා නම් පූර්ණ වැඩසටහනකදී අය දෙකක් විතර සතිය වඩලා ඊට පස්සේ අපි යොමු වෙනවා ධර්ම දේශනාවකට ධර්ම සාකච්ඡාවට. අපි සාමාන්‍යයෙන් මේ වැඩසටහනේ මෙතෙක් කල් කරගෙන ආවේ බොහෝ දුරට ධර්ම දේශනාවක් කිරුවේ නැහැ. ධර්ම සාකච්ඡාවක් තමයි අපි යොමු වුනේ සතිය වැඩිමින් පස්සේ. ඉතින් ඒ වුණත් අද අලුතෙන් කීප දෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවා පේනවා. ඒ හින්දා මම හිතුවා පොඩි ගුණයක් කරන් දෙන්න ඕන කියලා මේ කරගෙන යන වැඩේ. අපි දැන් පැය දෙකක් විතර සතිය වඩලා අපි ඒකට අනුග්‍රහ කරන්න තමයි මේ කාලය වෙන් කරගෙන තියෙන්නේ. එතකොට අපි ඉස්සෙල්ලා සඳහන් කරගත්තොත් මොකක්ද මේ සතිය වඩනවා කියලා කියන්නේ? සතිය වඩනවා කියලා කියන්නේ අපේ මේ දුවන හිත, වඳුරු හිත, බාහිරේ පවතින හිත අපි කයට ගන්න කරන උත්සාහය. වෙන විදිහකට කියනවා නම් මිනිසෙක් කියලා කියන්නේ මේ කායික මානසික ක්‍රියාවලියක් නිසි ආකාරයෙන් පවත්වගෙන යන සත්වයෙක්. වෙන සත්වයෙක් ගත්තත් ඒ විදිහම තමයි. එතකොට මේ නිසි ආකාරය කියලා අපි හඳුනාගෙන තියෙන්නේ අපේ ඇහැට ඕන කරන දේවල්, කනට ඕන කරන දේවල්, නහයට ඕන කරන දේවල්, දිවට ඕන කරන දේවල්, ශරීරයට ඕන කරන දේවල්, මනසට ඕන කරන දේවල් හිතෝ පදමට ගන්න එක තමයි. එහෙම කරන්න ගියාම අපේ හිත වැඩිපුර පවතින්නේ බාහිර එළිය තියෙන දේවල්. ඒ විතරකුත් නෙමෙයි හිත වැඩිපුර පවතින්නේ ද්‍රව්‍යාත්මක දේවල් වල. ඉතින් බුදුහාමුදුරුවෝ කියනවා එහෙම පවතින එක, එහෙම පවත්වන එක උඟ දෙනෙක් හිතනවා මේක තමයි සතුට, මේක තමයි පරම සතුට කියලා. අපි එතනින් මෙහාට මේ එන්නෙම නැහැ. බුදුහාමුදුරුවෝ කියනවා ඒකේ පොඩි සපක් තියෙනවා තමයි නැතුවම නෙමෙයි. හැබැයි මම කියන සැපය කොහොම හිත එළිය තියාගෙන ගන්න සැපයක් නෙමෙයි. මම කියන සැපය හිත ඇතුලේ තියාගෙන ගන්න සැපයක් කියලා. වෙන විදිහකට කියනවා නම් බාහිරේ හිත පවත්වලා නෙමෙයි අභ්‍යන්තරයේ හිත පවත්වලා තමයි සතුට ගන්න පුළුවන් කියලා. ඒකට හේතුව තමයි බාහිරේ හිත පවත්වපුවම හිත බාහිරේ වෙන විදිහකට කියනවා නම් මානසික ක්‍රියාවලිය බාහිරේ කායික ක්‍රියාවලිය ඔය ඉඳගෙන ඉන්න තැන. එහෙම නැත්නම් ඔය තමන් ඉන්න තැන. එතකොට මේ අපේ කොටස් දෙක කායික ක්‍රියාවලිය කියන කොටසයි මානසික ක්‍රියාවලිය කියන කොටසයි දෙපොලක තියෙන්නේ. එහෙම දෙපොලක තිබුණාම අපි සන්තෝෂයෙන් ඉන්නවට වැඩිය සන්තෝෂයි කියලා හිතාගෙන ඉන්නවා. මේ කැලි දෙක එක තැන නෑ. කොහොම අමාරුවෙන් තමයි මේක ගෙනියන්නේ. ඉතින් ඒ හින්දා බුදුහාමුදුරුවෝ කියනවා සත්‍යයා ඉන්නේ හැමදාම දුකෙන්.
ඒක කැමති වුණත් අකමැති වුණත් ආර්යයන් වහන්සේලා ඒක දකින්නේ ආර්ය සත්‍යයක් හැටියට. දුක කියන එක ආර්ය සත්‍යයක් කියලා ඒ හින්දා. ඉතින් මේ ආර්ය සත්‍යයක් වූ දුක එතනින් එහාට යන්න තමයි බුදුහාමුදුරුවෝ මේ සතිය කියන එක උගන්වලා හිත එළියේ තියෙන හිත කයට ගන්න පුරුදු කරනවා. මේ පුරුදු කිරීම තමයි අපි සක්මනක් කරලා යටිපතුලට හිත තියාගෙන එහෙම නැත්නම් යටි කයට හිත තියාගෙන ඉන්නෙන් පල්ලෙහාට හිත තියාගෙන අපි මේ පොඩි ව්‍යායාමයක් කරුවේ. පර්යංකයේදී අපි කරුවේ උඩුකයට හිත තියාගෙන මේ හිත කයේ ඉතුරු කෑල්ලට ගන්න පුළුවන් කියන එක පොඩි ව්‍යායාමයක් කරුවා. ඉතින් මෙහෙම කයට හිත ආපුවාම අපිට තියෙනවා කතා කරන්න දේවල්, කියන්න දේවල්. මෙහෙම වුණා, මෙහෙම කරන්න බැරුව ගියා, ඇයි මෙහෙම කරන්න බැරි මේ නිසායි. සමහර වෙලාවට කරන්න පුළුවන්, සමහර වෙලාවට කරන්න බෑ. ගත්තාම මෙහෙම වෙනවා, අර එහෙම වෙනවා කියලා ඉතින් කතන්දර ගොඩක් තියෙනවා අපිට කතා කරන්න. ඉතින් ඒ කතා කරන්න එක අවස්ථාවක් ගන්න එක මේ සාකච්ඡාවට එක අරමුණක්. අනිත් එකේ කතා කරන එක අත්‍යවශ්‍යයි. ඒ කතා කරන එකෙන් තමයි තේරෙන්නේ ඒ පුද්ගලයා කොච්චර දුරට සතිය වැඩෙනවද, ඒ මගින් හිත කයට එනවද. ඒක දැනගන්න කතා කරන එක අත්‍යවශ්‍යයි. නිකන් නෙමෙයි බුදුහාමුදුරුවෝ කියලා කියන එක 100%ක්ම අත්‍යවශ්‍යයි. ඉතින් ඒ කෙටි අනුශාසනයත් එක්ක මම කැමතියි සාකච්ඡාවට ආරම්භ කරන්න. මෙතන ඉන්න මහත්මාත්මීන්ට අවස්ථාවක් දෙන්න. විශේෂයෙන් කාලයක් තිස්සේම අපි එක සම්බන්ධ වෙලා නැතුව මේ ඊයේ පෙරේදා සම්බන්ධ වෙච්ච අය අලුතෙන් අප්පය කතා කරන්න කියලා. ඉතින් එක මහත්මයෙක් ඉන්නවා, එයාගේ ඔඩියෝ එක ඔන් වෙලා නැහැ. මම හිතන්නේ මම කියන එක ඇහෙනවා කියලා. ඉතින් කරන්න දෙයක් නැහැ. හරි. ඉතින් සාකච්ඡාවට ආරම්භ කිරීම සඳහා මම ඉල්ලා සිටිනවා ඒ මෑතකදී සම්බන්ධ වෙච්ච අය අවස්ථාව ගන්න කියලා මුලින්ම. ජයන්ත මහත්තයට පටන් ගන්න කියන්න මොනවා හරි කියන්න. අවසර ස්වාමීන් වහන්සේ මේ සක්මන් භාවනාවේදී නම් ඉස්සෙල්ලාම පටන් ගන්නකොට ඉතලා කොහොම හරි කරගන්න ඕනේ කියලා ඉතලා පටන් ගත්ත වීරයක් ඇතුව එම්ම ගන්නකොට ඉස්සෙල්ලාම හිතුනේ අනේ මම අද තනකොළ කැපුවේ නැත්නම් හොඳයි මේ කකුලට මේක වදිනවා වැඩිනේ කියලා තනකොළ කොට ඊට පස්සේ ඒක ටික අමතක කරලා කරනකොට ඒක අමතක වෙලා ගියා ඒ කකුලට තනකොළ වදින ගතිය. හැබැයි මේ අර ඒක තේරෙනවා දැන් දෙකක් කකුලේ බීමට හිටිනවා කියලා එච්චරයි. මේ හැබැයි ඔය අතරතුරේ ඔළුව යනවා එක දියාස් වලට හැම තිස්සෙම හිත හෙට කරන්න තියෙන වැඩ ටිකයි ආපහු අද මිස් වෙච්ච ඒවායි ඔක්කොම ටික ඔළුවට එනවා. ආපහු බලනවා try කරනවා යන්න. ඊට පස්සේ වාඩිලා ඉන්නකොට නම් හැබැයි නිින්ද ගියා දෙතුන් පාරක්ම හැරුණා. මේ හේතුව වුණේ උදේ පාන්දර 5ට වැඩ පටන් ගන්න. ගෙදර ඇවිල්ලා ඉතින් තනකොළත් කපලා මහන්සි හිටියේ. ඒකයි අවසර. හොඳයි. නෑ ඒක හොඳ ආරම්භයක් කියලා මට නම් හිතෙන්නේ. මේ එකක් තමයි සාමාන්‍යයෙන්ම මුලින් පටන් ගත්ත ගමන්ම අපිට අපේ ස්වභාවය පේන්න පටන් ගන්නවා. පළවෙනි මේක තමයි අපේ ස්වභාවය පේන්න පටන් ගන්නේ න ะ. අපිට මේ හිත එක තැනක තියාගන්න බෑ කියන. හිත කයේ තියාගන්න ඉඩ දෙන්නේ නැහැ කියන. ඒක දැකපු එකම සතියක්. ඒක දැකපු එකම ලොකු දෙයක්. අපි හිතන් ඉන්නේ අපිට ඔක්කොම දේවල් කරන්න පුළුවන් කියලානේ. ඒක කරන්න බෑ කියන එක පෙන්නලා දීලා තියෙනවා. ඉතින් ඔගේ එක තැනක කියවුණා කකුල දෙපොළක වදිනවා දැක්කා. ඒ දෙපොළක වදින එක දැක්කහම අපිට පුළුවන් නම් හරියට මේ දෙපොළ කියනවා වෙනුවට මොනවද දෙපොළ කියන්නේ? එතකොට සතිය ඊට වැඩිය තියුණු වෙනවා.
ඒ කියන්නේ විලුඹයි මේ මාන මහා පැටැංගිල්ලට පිටපස්සෙන් වගේ තියෙන අර මේ ඇටේ තියෙන වගේ හරිය මහා පැටැංගිල්ල නෙමෙයි ඊට කකුලේ ඇටේ තියෙන හරිය වගේ තමයි ඒ තැන් දෙක තමයි තේරෙන්නේ. කකුල් දෙකේම තේරෙන්නේ ඒ තැන් දෙක. ඒක බොහොම හොඳ නිරීක්ෂණයක්. එතකොට ඒක එහෙම කිව්වා නම් එතකොට අපි හරියට තවත් කයට කිට්ටු වුණා කියලා සාක්ෂියක් වෙනවා. ඊට පස්සේ ඕක තවත් අපිට ෂාප් කරන්න පුළුවන් සතිය මොකක්ද මේ දෙකෙන් ඉස්සෙල්ලා තියෙන්නේ කියලා අපිට බලන්න පුළුවන් නම් එතකොට තවත් ෂාප් වෙනවා. එතකොට තවත් බලන්න ඕන නම් අපිට පුළුවන් මේක තියපුවම ওই තියෙන විදිහනේ මේක තිබ්බට පස්සේ මොනවද දැනෙන්නේ කියලා බලන්න. ඊට පස්සේ ඒක බැලුණාට පස්සේ අපිට පුළුවන් ඒ තියෙන තොරතුරු ටික තියාගෙන කොච්චර පියවර ගානක් ගණන් කරන්නේ නැතුව හිතේ මායිමෙන් මට යන්න පුළුවන්. හරි මම මේක දැක්කා ඊළඟ එකත් මම ඒක බලනවා කියන කිට්ටු වීම ඇතුව වීර්ය ඇතුව අපි යනවා. එතකොට මේ සතිය කස කැවේගෙන එනවා. හිතට කරන්න වැඩක් තියෙනවා යොමු වෙලා. එතකොට වැඩි දේවල් වලට හිත යන එක අඩු වෙනවා. මම හිතන්නේ හොඳ ආරම්භයක් තියෙනවා. ඉතින් ඒ ආරම්භය මම දිගට කරගෙන යමු. ඒකට අවශ්‍ය වෙන දේ තමයි නිතිපතා කරන්න ඕන. නිතිමතා මෙහෙම පැයක්ම කරන්න පුළුවන් නම් හොඳයි. බැයි නම් Tamanට ඔරොත්තු දෙන තරමට කරන්න නිතිපතා. දෙකම කරන්න එක සමාන. එතකොට පර්යංකය ගැන කතා කරුවොත් පර්යංකයේදී නිින්ද යනවා කියන එක ස්වභාවිකයි. එකක් මහන්සිය කියලා පැහැදිලිව සඳහන් කරුවා. අනිත් එක අපි සාමාන්‍ය ජීවිතයේ ඉදී කරන දෙයක් තමයි දුවන පණින එක. එහෙම නැත්නම් අපි හැමතිස්සෙම ඇවිස්සිලයි. එතකොට මේ වෙලාවේ දුවන පණින එකත් අයින් කරලා ඇහැ කන නාසාදී පිනවන එකත් අයින් කරලා වෙන මොකක් හරි ඔට්ටු වෙන එකත් අයින් කරලා අපි නිකන් අපිට කියලා කාලයක් අරගෙන විවේක වෙනවා. ඒ විවේක වුණාම ස්වභාවයෙන්ම ඕනම කෙනෙකුට පටන් ගන්න කෙනෙකුට විවේකය කියලා හිත අඳුනගෙන තියෙන ඉන්දියානේ. එහෙනම් නිින්ද යනවා. ඒ නිින්ද යන එක ඉස්සෙල්ලා අපි මේ අපේ කයට දරතයන් දෙන්නේ නැතුව කය සතප්පන කයට මෛත්‍රී කරන පළවෙනිම විදිය. ඉතින් ඒ නිින්ද ගියාට කමන්නේ ඒ තමන්ට විවේකයේ අරගෙන දිගටම කරමු. එතකොට අපිට පුළුවන් වෙයි ඔය නිින්ද යන අතරේ එක හුස්මක් කොහොම හරි දකින්න. ඒ දැකපු වෙලාවට අපි එතන ඉඳලා අදලා ගමු. හොඳයි සර්. තෙරුවන් සරණයි. පින් සිද්ධ වෙනවා ඉදිරිපත් වුණාට මේ පින් සිද්ධ වෙනවා සම්බන්ධ වුණාට. පින් සිද්ධ වෙනවා වාසියලත් අපිට මේවට සම්බන්ධ කරගත්තට. තෙරුවන් සරණයි. හොඳයි. ඊළඟට කවුද ගන්නෙ? කවුරුත් නැහැ වගේ. චාමලි නෝනා කතා කරා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මේ සතිමත් සක්මන පාදයේ යටිපතුලට සතිය යොමු කර සක්මන ආරම්භ කරනවා. වට කීපයක් යනකොට පාද දෙක දිගේ ඉහළට පිට දෙසින් බෙල්ලට හා හිස තුලට සතිය පිහිටවනවා. සතිය පිහිටුවයි හිස තුලම සතිමත් වෙනවා. ඊට පස්සේ ජඹුරට සතිය පිහිටවු විට වම් මුර හිසින් අත රූ කඩයක් මෙන් හරියට ඇණයකින් රූ කඩයකට සවිකර ඇති පරිදි අත වැනෙන්නට පටන් ගන්නවා. සමහර අවස්ථාවලදී දකුණු අත දෙවරම ඒ ලෙසම මේ වැනෙනවා. අත දිරච්ච උදළු මිටක් වගේ මට දැනෙනවා. උර හිසට අඟල් 6ක් පමණ පහළින් දින ලද ලීය කැඩි ඇතිසේ දැනෙනවා. උර හිස ජොයින්ට් එක පිට දෙසින් බෙල්ලෙන්
අත ඉහළ දෙසට දැඩිව වේදනාකාරීව ඇදෙන ගතියක් දැනෙනවා. විටක වැලමිට සංදිය කැඩී යතිසේ දැනෙනවා. මහපට ඇඟිල්ල නහර වලින් ඉහළට ඇදෙනවා. දැඩි වේදනාවක් දැනුණත් දිගටම සතිවත්ව සක්මන කරගෙන යනවා. පරයන්කත් කියනවා. ආනාපාන සතියට සිහිය පිහිටවනවා. මට දෙක තුනකින්ම එය නොදැනී යනවා. හිස තුලම සතිමත් වෙනවා. නළලින් කන් වලින් හිස වටේටම ශක්තිය පිට වෙන දැනෙනවා. හිස යන්නට හැඟීමක් නැතත් වටේට බිත්තර කටුවක් වගේ සියුම් බවක් දැනෙනවා. ඇතුළත ඊතා සැහැල්ලුයි. හිස් බවක් දැනුණද ඝනත්වයක් නැති දෙයකින් පිරී ඇතිසේ දැනෙනවා. සැහැල්ලුවක්ම තමයි දැනෙන්නේ. වර එක ඉහළට ඇති තුනී සම ලේයර් එකක් තුලින් සතිමත් වෙනවා. තුනී රෙද්දක හිසකෙස් පිහිටුව ඇති පරිදි පැලිදැලිමින් මේ තුලින් සතිමත් වෙමින් ගමන් කරනවා වගේ දැනෙනවා. අද මේ දැන් දවස් කිහිපයකට පෙර වම් අත වැලමිටින් නැවී ඇති ජොයින්ට් එකෙන් පිටතට තදින් නැදෙනවා. උර හිස සිට පහළ දෙසට හා මණික් කට්ටුවේ ඉහළ දෙසට වැලමිට දෙසට නහර තදින් නැදෙනවා දැනෙනවා. එක තැනක මස් පිඩු දඟලනවා. දැඩි වේදනාවක්. වම් පස අත පිටුපස හා ඒ ඇසල පිට එකම තලයක් වගේ දැනෙන. එහෙම පිට සහ අත කියලා දෙකක් දැනුනේ නැහැ. එම තලයේ ඉහළ සිට පහළට තද වේදනාවක් දැනෙනවා. ඉහළට මස් තුලින් නහර ඇදෙන්නාක් මෙන් වේදනාවක් දැනේ. සතිමත්ව බලා සිටිනවා. තද බඩගින්නක් ඇති බවත් දහඩිය දමා ඇති බවත් දැනුණා. මුහුණට දහඩිය දමා ඇති බවක් දැනුනේ. දැඩි වේදනාව දෙසම සතිමත්ව බලා සිටියත් සිතට සිතුවිලි ආබව දැනී නැවත වේදනාව දෙසට සතිමත් වුවද වේදනාව තුනීව ගොස් ඇති බව දැනුණා. වේලාව අවසන් වෙලා තිබුණා. ඇස අරන විට වම්මසේ කඳුළු පිරලා තිබුණා. කඳුළු වල දන ගතියක් හරියට මේ ඇසට මිරිස් වැටි ඇති ගතියක් වගේ දැනුණා. ඒ ආකාරයෙන් තමයි මේ පරයක් භාවනා සිදු වෙන්නේ. හොඳයි. ඒකේ දැන් තව මේ වේදනා පිළිබඳ විවරණයක් එන්න හදන්නේ. ඉතින් ඕකටම මම ඇඟිලි ගහන්න යන්න කරන විදිය කොහොමම කරන්න. ඔය එන වේදනාව සාමාන්‍යයි. මීට ඉස්සෙල්ලා කමටන් දීලා තියෙන එක බලපුවම පුළුවන් තරම් ඒ වේදනාවට හිත කොහොමද කියන්නේ මේ වෛර නොකර සමහිත සහිතව ඒ වේදනාවට පුළුවන් තරම් කිත් වෙලා දිගටම නිරීක්ෂණය කරන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. හොඳයි. හොඳයි. පෙරවන් සරණයි ස්වාමීන්. පෙරවන් සරණයි. ලැබේවා. दिल का नोना ඇහෙන්නේ නැහැ. මයික් එක ඔන් කරන්න වෙනවා. පෙරවන් එහෙනම් ස්වාමීන් වහන්සේ දැන් ඇහෙනවා. මං හිතන්නේ සිග්නල් පොඩ්ඩක් වීක් වගේ. anyway කියන්නකෝ බං. ඇහෙන්නේ සක්මන් භාවනාවේදී කියන්නට අවසරයි. ස්වාමීන් වහන්සේ ඇහෙනවද? මම හිතන්නේ කියන්නකෝ. දැන් නම් ඇහෙන්න පටන් ගත්තා. ඉස්සෙල්ලා අහන්න නැතුව ගියා. කියන්නකෝ. මාසේ මුල් කාලයේදී නිදිමත ස්වරූපය ආවා. පසුව නිදිමත නැතුව ප්‍රබෝධවත්ව යන්න පුළුවන් වුණා. කිරණ පිටවීම එහෙම ඒවා මුකුත් නැතුව ගියා. සමහර දවස්වලට වැඩ අධික නිසා භාවනාව මග ඇරුණාද නැත්නම් භාවනාවට එපා වීමක් වුණාද කියලා මට හිතා ගන්න බෑ ස්වාමීන් වහන්සේ. ওই කකුල් කැඩිලත් එහෙමත් මම භාවනාව කරා කාමරය ඇතුළේ ඉඳගෙන. ඒ වුණාට මට දැන් ඒක ටිකක් එපා වීගෙන යන ස්වරූපයක් තියෙනවා. පතුලේ සිනිඳු
ගතිය, සිනිඳු වැලි ස්වභාවය පතුලේ තියෙනවා. ඇඟ ඇතුලේ කරන්ට් ස්වභාවයක් තියෙනවා. සමහර දවස්වල දකුණු අත බර වෙලා තියෙනවා. බෙල්ල මුල තැවිල්ල බඹර චක්‍රයක් කරකවෙනා වගේ බෙල්ල මුලක් තියෙනවා ඉඳ හිට. සක්මනේදී සිතුවිලි එනවා. ඒවට සතිමත් වෙවි යන්න පුළුවන් වෙනවා. කකුලේ වම් කකුලේ ඇට කැඩීමක් සිදු වෙනවා ස්වාමීන් වහන්සේ. වල්ව කර දෙසිනුයි එහෙම ශබ්දයක් ඇසි තමයි සමහර දවසට යන්නේ. එහෙම තමයි සක්මන් භාවනාව. හොඳ පරයන්කයක් කියන්නේ. වෙනදා පරයන්කේ නම් මම ආසම කරන්නේ පරයන්කේට. ඒ වුණාට පරයන්කේ දැන් ඉන්න බැරි ගතියක් තියෙනවා ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ කියලා තියෙනවා ඉඳගෙන හරි නිකන් ඉන්න කියලා. ඒ වුණාට පැය භාගයක් විතර යනකොට ඇස් දෙක ඇරෙනවා. එහෙම තමයි තියෙන්නේ ස්වාමීන් වහන්සේ. හරි. දැන් ඔකේ තියෙන තීම් එක තමයි කියපු වාර්තා දෙකේම සක්මනේ පරයන්කේ එපා වීම නීරස වීම ඇවිල්ලා. දැන් මේක කිසිම රසයක් ඕජාවක් නැති ගතියක් තියෙනවා. ඉතින් ඒකට පොඩි දුක්මුසු බවක් දුම්නසක් ඇති වෙලා තියෙනවා. ඒක පොඩ්ඩක් ද්වේෂය මුසු වෙලා තියෙනවා. හින්දට ඔය වෙන සංස්කෘතියට කැමැත්තක් නැහැ. ඉතින් මේ වෙලාවේදී අපිට කරන්න තියෙන්නේ ඕක ස්වභාවිකයි. ඕක ස්වභාවිකයි කියලා කියන්නේ මේ සතිය වඩන්න පටන් ගත්තාම අපි කාම ලෝකයේ වගේ නෑනේ. කාම ලෝකේ නම් තියෙනවා පොඩි ගහයට මම උපන්නේ කියලා බජව්වක් දාගෙන ඉන්න පුළුවන්. මෙතනදී එහෙම නෑ. මේ නටන්න කරන්න ගයන්න වයන්න දේවල් නැති නිසා මේකේ මුලින් තියෙනවා. මුලින් හිත කයට ආවට පස්සේ ඕගාලා දේවල් තියෙනවා. ඊට පස්සේ කාලයක් යන්න හනිමූන් පීරියඩ් එක අයින් වෙනවා. ඒ හනිමූන් පීරියඩ් එක අයින් වුණාට පස්සේ ඉතින් බඳලා අවුරුදු 3ක් 4ක් ගියාට පස්සේ වගේ ඉතින් ඔය හිටියත් එකයි නැතත් එකයි වගේ වෙනවා. ඒ ගතිය තමයි දැන් ඔය ඒගනේ. එහෙම වෙන එක භාවනාවේ දියුණුවක්. ඒ කම්මැලිකම නීරස වෙනවා කියන්නේ මම දැන් මේ කියන්නේ ඔක්කොන්ටම මේ කම්මැලිකම නීරස වෙන්න ඔන්න ඕනා කියන එක නෙමෙයි. තමන්ට වෙන දේ තමන් කතා කරන්නේ. එහෙම නැතුව කතා කරන්න ගියොත් මේක පටලවා ගන්නවා. මේ සාමාන්‍යයෙන් ඔහොම නොකියා කියන්න හදන කම්මැලිකම එනවා කියලා කියන්නේ අපි දේවල් එක්ක රංජනය කරන්නේ නැහැ. අපි දේවල් වලින් රාග රත් වෙන්නේ නැහැ. ඒ හින්දා විරාගය තියෙනවා කියන එක තමයි පෙන්눔 කරන්නේ කම්මැලිකම. මේ කම්මැලිකම ආවට පස්සේ බුදුහාමුදුරුවෝ සඳහන් කරලා තියෙන්නේ බුදුහාමුදුරුවෝ නෙවෙයි ඇත්තටම ධම්මදින්න මෙහිනාංශ සඳහන් කරලා තියෙන්නේ මේ කම්මැලිකම තියෙනවා කියලා දන්නේ එක. කම්මැලිකම කියලා කියන්නේ මේ අදුක්කම සුඛය කියන එක. සපත් නැහැ දුකත් නැති වුණාට පස්සේ අපි එක්ක කාටට ටෙලිෆෝන් කෝල් එකක් අරන් බර කයියක් ගන්නවා. එහෙම නැත්නම් පත්තරය අරන් බලනවා. එහෙම නැත්නම් Facebook එක අරන් විද ඉන්නවා. ඉතින් මේක කරන්න ගියාම ඔය මුකුත් නැති නිසා ඒකේ පාවෙ. පොඩි වෛරයක් ඇති වෙනවා. බුදුහාමුදුරුවෝ කියන්නේ බුදුහාමුදුරුවෝ ධම්මදින්න මහරහත් මෙහෙණිය කියලා තියෙන්නේ මේක ආපුවම මම මේ අදුක්කම සුඛයේ ඉන්නවා කියලා දැනගන්න. ඒ අදුක්කම සුඛයේ ඉන්නවා කියලා දැනගන්නේ එක තරම් සැපයක් තව නැහැ. එයා කියන්නේ අදුක්කම සුඛයේ ඉන්නවා නම් අදුක්කම සුඛයේ ඉන්න එක දන්න එක සැපයි. ඒක නොදන්නවා නම් දුකයි. දැන් මෙතන තියෙන්නේ ඒක දැකලා තියෙනවා දැකලා තිබුණාට ඒකට සතිමත් වෙලා සතිපට්ඨානය පිහිටවල නැහැ. මම මේ දකින්නේ අදුක්කම සුඛයයි. මම මේ දකින්නේ විරාගයයි කියලා සන්තෝෂ වෙලා නැහැ. ප්‍රසන්න මනසක් ඇති කරගෙන. ඉතින් ප්‍රසන්න මනස ඇති වෙන්න ඕන. එතකොට අපිට ධක්මිටමක් කියලා අදගෙන යන්න පුළුවන් ওই ගම හොම්මම ඔක තියෙද්දි හොම්මම දිගටම කරන්න. නිකන් නෙමෙයි. ඔකට ආවට පස්සේ හොඳට එක hina වෙලා යාද වෙලා යන්න. මම වා ඉන්නවා වාව දන්නවා. මම වාගේ අතින් අල්ලයි යන්නම් කියගෙන යන්න තමයි තියෙන්නේ. මොනාර තියනද කියන්නේ? ස්වාමීන් වහන්සේ කලකිරීමකින් තමයි මේ පහුගිය ටිකේ හිටියේ.
ප්‍රසන්න මනසක් තිබුණේ නැහැ පදුට්ට මනසක් තමයි තිබුණේ. ඔව්. දැන් ඒක තමයි කියන්නේ. දැන් ඒ පදුට්ට මනස එන හේතුව අර විදියට වුණාම පදුට්ට මනසක් එනවනේ. එතකොට ඒ භාවනාවේ එපා මම මේ කතා කරන්නේ භාවනාවේ එපා වීම සම්බන්ධයෙන්. භාවනාවේ එපා වීම ආපුහම ඒක මේ රාගයේ නැතිවීමක් හැටියට අරගෙන. අදුක්කම සුඛයේ පිබිදීමක් කියලා අරගෙන අපි සන්තෝෂ වෙන්න ඕනේ. භාවනාව වැඩ කරන්නේ අපි රත්තරම් පළසක උඩ පාවෙලා අහස යන්න නෙමෙයි. සාමාන්‍යයෙන් අපේ යටිහිතේ තියන් ඉන්නේ ඕක තමයි. දැන් මගේ නිල් පාට වේදේ, රතු පාට වේදේ, කොළ පාට වේදේ මං උඩින් යයි මට දිවැස්සෙයි කියලා තමයි ඉන්නේ. ඒ නෙමෙයි මේ අපිට හිතට එන්නේ මේ හිතේ තියෙන කුණු ටික අයින් වුණාට පස්සේ කම්මැලිකම. කම්මැලිකම ආවට පස්සේ කම්මැලිකම ගන්න පුරුදු වෙන්න. කම්මැලිකම ගන්න පුරුදු වෙන්න කම්මැලිකමේ ඉන්නවා කියන එකට සතුටුමත් වෙන්න. හරිද? එහෙමයි ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවය ලැබේවා. දීර්ඝාෂ ලැබේවා. තෙරුවන් සරණයි. චතුපුතා. Avassarai Bante. This is a report from the retreat. During sitting, I was observing sensual desire when something happened. It felt like a popping of a balloon or like water suddenly overflowing over a dam wall. I didn't really register it at that time, and then again went back to sensual desire. Again it happened, and this time it really caught my notice. Although the room was dark, I felt like I was in an even darker place. This place feels similar to empty space, but the major difference is that I know things. If I would put a name for this place, I would call it the knowing space. I can hear sounds, thoughts, and pains, but they're not very intrusive. The only thing I don't know in this knowing space or area is the primary object. This occurrence happened during a couple of sittings and a couple of walkings, and by then I was gaining some momentum in the practice. And I found myself merging with empty space and then transitioning to the knowing space, and then vice versa. With further momentum, I stopped seeing the knowing space and only saw the empty space. There are what I consider two stages of the empty space. The empty space in the sense that I can't see the primary object, which tends to happen usually and predominantly outside retreats. Then there is a second stage, which I can only describe as merging with space, and tends to happen on retreat or if I have momentum in practice. I also found that merging with the space is not limited to walking and sitting. While listening to the discussion, it happened, and even after the retreat, while doing lawn mowing, it's possible. That's really the end of the report. I have two questions. So I saw this area which I call the knowing space. I want to know a little bit about it if it makes sense. And the second question is, when I see the empty space, I see it in two stages. One, which I view as empty space, and the second one is when I merge with the empty space. Why do I see it as two different things? Okay. Right. Where do we start with this? Well, there was a point I wanted to bring up when you were reading it. It doesn't come to my mind now. It will come anytime. I will give it to you then. Anyway, regarding the two questions, this knowing empty space, what happens is, let me put it this way. You said in one instance that only thing you don't know is the primary object. I suppose you are talking about either the walking or the sitting.
So if that is the case, it's a clear indication that the mindfulness has been maintained and you have been with the material object, which is the breath or the leg, right? So that object has evolved and you have your mind is no longer identifying the material object, and the mindfulness has moved into the mental process. So when you go into the mental process, what happens is you see the matter is really not significant. Not that the matter is not there. When the mind opens up, it is so vast, and the matter is not something that you care about. So therefore, how our mind will recognize is that matter is not there, because you can't perceive the matter. But instead, you see other things which cannot be considered as matter. And one thing you will see is the huge space, right? So when you are in the huge space, what happens is you know that you are in the huge space, and you will keep your mindfulness with that. And when you keep your mindfulness with that, sometimes that space may be disturbed with other things that are coming. Say, for example, thoughts or sounds. Matter will come and disturb that, but it will not be a permanent disturbance. They will vanish and you may be able to stay in that place for some time. So what I want to say is, so you know the space, when you continue to know the space, what happens is knowing takes the lead. When knowing takes the lead, your mindfulness takes your attention from the space to the real mind, or the ability of the mind to see the mind, if that makes sense, if that is something which is grammatical, or rather grammatical. Mind starts seeing the mind, or in other words, because of the mindfulness, you will be able to know that there is an ability with us to know things, right? So therefore, this is how that evolution takes place. So it's good that you are observing that. Most important thing is to maintain the fact that you know these things, and it is being maintained. So I want you to continue that maintenance, because this is an area where sometimes mindfulness might go to the backseat. Instead, the serenity or the comfort or the rapture that might arise from that will take the lead. But if you continuously maintain the fact that you are aware whatever is happening, you know that you come to a knowing, and you are aware that knowing is there. So therefore, other what you call attractive things may not be able to play a lead role, major role, or overpower the mindfulness. So, so therefore, simply what I want to say is, keep the practice that you are doing as it is, and it is evolving. So that is the first question. And the second question was why you are going into two stages. One is you go to empty space, and then the other, you feel merging into the empty space, right? So the reason is, initially, when we know things, we can know things only once we really get there, only when we really reach there. But if you are very clever, or when you keep on doing the same thing over and over again, you not only know the place that you reach, you can also see how you approach there. Now, say for example, when you try to find a place,
somebody will give you a map and you will not pay much attention to the map, but you will, your attention will be to search, reach the place that you are searching, right? So that your focus will be that. So that is what happens first. And after that, when you go to that place for the second time, then you will take the landmarks and the signs, etc., that are there, so that you will be able to know the way to reach there. So that is what is happening when you merge. Now you keep your mindfulness continuously, so you are able to see the how it happens, not just go there, how you go there also. So this is why you see the 2 stages, and there is one more stage. Try to observe the disappearing of that as well. Does it make sense? Yes, it's a good answer. Can I ask some follow-up questions? Yeah. So the reason why I saw this knowing space, as I'll call it, is because usually I just go to the space. But so lately I've been trying to be a lot more aware, which is why this happened. And then I call it the knowing space. Is it the same thing as the space, or is it something different? Because I'm actually intentionally being more aware. Yeah, that's all what you will have to do. I can talk a bit more about it, but I don't want to talk about it because that might lead to conditioning. So therefore, it is going the way that is destined for you. So it is an evolution, and it is a right evolution. So let that evolution take place, and then we will talk. Right? There is nothing wrong in it. What is happening? Can I ask one more question? So yeah, just give me a second. My battery is running low. All right. Where is that? Yes, go ahead, Puta. Because basically once I gained momentum, I never saw the knowing space in the retreat. And also maybe because I just fell back to my old ways, which is I don't actually be so aware, I just let it happen. So should I continue to intentionally know about the space? Not necessary. Not necessary. No need to try, because it is evolving, whether you like it or not. That evolution is happening. That is why you are using the word momentum. Right? The momentum means you really see what is going on. The necessary amount of energy is being exerted. Right? So no need to put any additional effort. But now I remembered what I wanted to tell you earlier. You use the word momentum. And it is also very important to see what happens, or provide more information when there is no momentum. Because here the mind is trying to exaggerate, or not exaggerate, rather talk more only about when the momentum is there. When there is no momentum, mindfulness is still working. And if you can give me that side as well, then the report is much more complete. Does it make sense? So if I give a response, so Yeah. when I don't have a momentum, which is what I consider daily practice, Yeah. I see the first stage of the space where I just see the space. I don't ever merge with it. That's what I consider no momentum. Right. And what's in the daily practice, when you have no momentum, you don't see the merge. No, the merge I only, I've asked about it a long time ago, but I didn't think I know how to
put it into words adequately, but that's what I consider. When I have momentum, then the merge, and then it's different. Then I feel that I totally merge with it. Yeah. Yes. Do you consider this momentum as regular continuous practice? No, it means like the full day, like as in a full day of meditation. Yeah. Like, yeah, this is not unbroken. Unbroken thing. Yeah. It makes sense. But even when you do your daily practice, say 2 or 3 hours a day, even there it will be picked up now, because you have seen how it comes. So that even the daily practice will be geared to that when you keep on doing it for some time. So what it simply says is, more you do it, better it becomes, more efficient it becomes, more evolution, observation of evolutions happens much more, right? So only thing is, using the daily practice, it will take longer. But if you practice more hours during a day, then from what you say, the momentum picks up. So I was under the impression momentum means you are more energized. And there will have instances where no, you are not much energized. If that is the case, we can take information of the practice when you are not energized, but that is not relevant anymore, because momentum, your interpretation is different. I have more questions, but I think I'm going to sit on it until next week. No, keep on going, so that so I sort of already asked it again earlier, but should I say in my daily practice, should I try to know more about it, or should I just let it happen? Because I can do, this is the only thing that I've done differently. I let things happen, whereas I could be more aware and do that intentionally. Yeah. What should I do? Yeah. The mindfulness is, you can be more intentional to see, not to do anything. So take the doing out of the equation, but try to be more awakened, if that makes sense. Yeah, okay, I got it. All right. Thiruvan Saranai. Thiruvan Saranai, thank you. When call the Anjali Nona. අවසරයි ස්වාමින් වහන්සේ. Thiruvan Saranai. ස්වාමින් වහන්සේ කොච්චර වෙලාවක් තියෙනවද? මුළු දවසම තියෙනවා. හොඳයි. මුලින්ම ස්වාමින් වහන්සේ කියන්න ඕනේ දෙසැම්බර් මාසේ තිබිච්ච රිට්‍රීට් එකේ ස්වාමින් වහන්සේ බ්‍රිස්බන් නුවර ඉඳලා මෙල්බන් නුවරට වැඩපුලා අර යෝගීන්ට දුන්න සහයෝගය ඉතාගේ කොට සලකනවා. නියම බුද්ධ පුත්‍රයෙක් දැක්කා මා කියලා මං හිත පහදා ගත්තා. සාදු මෙතන ඉන්න සමහර අය ගහයි ඕක කියලා. ගැහුවත් ඇත්ත කියන්න එක ලස්සනයි කියලා මං හිතුවා. එහෙම තමන්ගේ ජීවිතයත් නොතකා එහෙම ගිහිල්ලා තව කෙනෙක්ට හයියක් දෙන එක නෑ හුඟ දෙනෙක් ඒක අනුමෝදන් වුණා පස්සේ. ඒ පැත්ත එළියට ආවට පස්සේ ඇත්තටම හුඟ දෙනෙක් ඒක අනුමෝදන් වුණා. ඉතින් ඒ අනුමෝදනාව මටත් ලැබුණා කියලා තේරුණා. එච්චර කොරෝනා තියෙන ගොඩකට ගිහින් මං සමහර අයට කිව්වෙත් නැහැ. අපිට ඒක දානෙ ගෙන ආපු ගෙදරකට කොරෝනාත් හැදිලා තිබුණා. ඒක කොහොම හරි කාටවත් අපිට හැදුන්නේ නැහැ. මේ කොහොම හරි කොරෝනා හැදිච්ච එක්කෙනා ආවේ නැහැ. එයාගේ හස්බන්ඩ් ළමයිනුයි ආවේ. ඒගොල්ලන්ට පස්සේ හැදිලා තියෙනවා. කොහොම හරි අපිට කිසි දෙයක් සිද්ධ වුණේ නැහැ. ඉතින් ඒ වගේ අපි බය නැතුව හිටියාම මං හිතන්නේ මේ ඕක ටිකක් ඉමුනිටි එක නිකම්ම එනවා. දැන් මෙහි ආවට පස්සේ කොරෝනා කියලා හිතුවාම උගුර කසනවා. මතමයි. හරි.
හොඳයි ස්වාමීන් වහන්සේ එහෙනම් ප්‍රශ්නය කියන්න අවසර මම අද පොඩි නෝට් එකක් වගේ හැදුවා සක්මන් භාවනාව බුද්ධ ධම්ම සංඝ රත්නයට කය පුදා කයේ යටි කොටසට සිහිය පිහිටවාගෙන සක්මන ආරම්භයි මුලදී බස්තමක වාරුවෙන් යන කෙනෙකු මෙන් එක් යටිපතුලක් තදින් පොළවේ වදින ආකාරය අත්විඳි. අනිත් කකුල පොළොව මත පතිත වන විට ඊතරම් තදින් යටිපතුල පොළවේ පතිත නොවන බවත් මුළු යටිපතුලම පොළව ස්පර්ශ නොකරන බවද අත්විඳි. වැඩි වේලාවක් ගත නොවි සක්මන ඉබේ කරන සක්මනක් බවට පත්වේ. මේ වන විට වචනයට නැගිය නොහැකි ආකාරයේ සක්මනක් සිදුවේ. පොළවේ තිබෙන රළු ගතිද, උණුසුම් ගතිද, සිසිල් ගතිද අත්විඳි. සමහර අවස්ථාවල යටිපතුලට හුලම් පුරවා ඇති වාක් මෙන් යටිපතුල උඩින් පොළව ස්පර්ශ කරමින් සක්මන සිදුවේ. තවත් විටක බීමක් මිනිසෙකු මෙන් කෙලින් ඇවිදිය නොහැකි ස්වභාවයකට පත්වේ. මේ සියල්ල කයෙන් කය අත්විඳිමින් මිනිත්තු 40ක් 50ක් පමණ කාලයක් සක්මන පවත්වයි. පරියංක භාවනාව. සක්මන් අවසන් වූ වහාම පරියංක භාවනාව සක්මන ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්නද? හොඳයි ස්වාමින් වහන්සේ. සක්මනේ ඇත්තටම හදන්න දෙයක් නෑ ඒක බොහොම හොඳට සිද්ධ වෙනවා. හොඳයි. සක්මනේ පැහැදිලිව කියවෙන දෙයක් තමයි අර නිකන් යටිපතුල් පුළුම් කොට්ට වගේද කොහොමද දැනෙනවා කියලා කිව්වනේ. ඔව් ඒ ස්වාමීන් කියන්නේ දැන් අර එළියේ තියෙන රළු ගති, සීතල ගති, උෂ්ණ ගති වලට හිත දාලා ඒ තුලින් කයට හිත ආපු වෙලාවක් තමයි ඒ කියන්නේ. යටිපතුල සිද්ධ වෙන්නේ මොනවද කියලා දකිනවා නම්. ඒ කියන්නේ දැන් බාහිරේ සාමාන්‍යයෙන් අපි කියනවා කකුල තිබ්බම සීතල දැනෙනවා කියලා. එහෙමයි. ඒ සීතල දැනුනහම අපි කියනවා සීතල දැනෙන්න නම් කකුලේ උණුසුම තියෙන්න ඕනේ නම් කකුලේ උණුසුම බලපන්. ඉතින් ඒ දේ සිද්ධ වෙලා තියෙනවා. ඒ දේ සිද්ධ වෙන්නේ මේ සීතල දැනුනහම ඔහේ සීතල දැනෙන එකට මොකොත් නොකර ඔහේ ගියාම අපිට අර සීතලෙන් හිත අයින් වෙලා කකුලට එනවා. කකුලට ආවට පස්සේ හොඳට යටිපතුල තේරෙන්න පටන් ගන්නවා. හරියට පුළුන් කුට්ටියක් උඩ ඇවිදිනවා වගේ, එහෙම නැත්නම් පූසෙක් ඇවිදිනවා වගේ, කොටිය කිමිට ඇවිදිනවා වගේ අපිට අර කුෂන් එක වගේ කකුල තේරෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක හොඳට හිත කයට ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා තමයි බීබුමිනිහෙක් වෙන්නේ. මොකද හිත කයට ආවට පස්සේ බාහිරයට ගහලා තිබිච්ච කූඤ්ඤ අයින් වෙනවා. බාහිරයට ගහලා තිබිච්ච කූඤ්ඤ අයින් වුණාට පස්සේ හිත දකින්නේ කය ඇතුලේ තියෙන කයේ ස්වභාවය. ඒක තමයි වැනෙන ස්වභාවය, දරදඬු වෙන ස්වභාවය, විසි වෙන ස්වභාවය. ඉතින් ඒක හදන කෙනා දැන් අයින් වෙනවා. ඒක තමයි අනායාසයෙන් යනවා කියලා කියන්නේ. ඉතින් ඒ හින්දා තමයි මම කිව්වේ මේක හදන්න දෙයක් නැහැ. ඔය කරන විදිය හොමම කරගෙන යන්න. දැන් අපි එහුම්කන් දෙමු පරයන්කේට. එහෙමයි ස්වාමීන් වහන්සේ අවසරයි. සක්මන් අවසන් වූ වහාම පරියංක භාවනාව ආරම්භයි. සක්මනෙන් පසු සමාධිමත්ව පරියංකේ ඉඳ ගන්නා නිසා උදරේ පිම්බීම හැකිලිම අත්විඳි. පිම්බීම පහසුවෙන් සිදුවන ආකාරයත් හැකිලිම කැඩි කැඩි පිටවෙන ආකාරයත් අත්විඳි. කෙටි කාලයකින් ඇඟිලි තුඩුවල ගැහිීමද පපු ප්‍රදේශයේ සිට හිස මුදුන දක්වා මෙතනයයි හරියට නම් කළ නොහැකි රිද්මයක් හෝ ගැහිීමක් යයි කිව හැකි යමක් අත්විඳි. කන්වලද රැහැයියාගේ ශබ්දය ඇසේ. මේ සියල්ල මිනිත්තු 20ක් පමණ කයෙන් කය අත්විඳින විට බෙල්ල කඩා වැටි නිින්ද යන ස්වභාවයකට පත්වේ. මාස 7කට උඩදීද මේ සමාන දෙයක් සිදුවිය. ඒ අවස්ථාවේ සක්මන නිමකර පරියංකේ වාඩි වූ වහාම මිනිත්තු 5ක් පමණ යන විට ගල් ගැසුණු ස්වභාවයකට පත්වේ. හොඳින් ඉඳගෙන ඉන්න බවද දනි. සිතුවිලි නොයයි. සිතුවිලි නොයි. කිසිවක් සිටීමට නොහැක.
කිසිවක් කළ නොහැකි තත්වයක් අත්විඳි. නමුත් දැන් පවතින තත්වය නම් නින්ද යාමකි. තවත් දවසක නින්ද නොයා මේ කයේ සිදුවෙන ඇඟිලි තුඩුවල ගැහිීමද හිසේ දකුණු පැත්තේ බරගතිද මේ අමුතුම රිද්මයක්ද අත්විඳිමින් පැයක් පමණ පරියන්කේ හිඳි. අවවාදයක් දෙනමෙන් කරුණාවෙන් ඉල්ලා සිටිමි. දැන් ඔය කිය අහගෙන හිටපුවාම තේරෙන දේ තමයි දැන් ඔය මාස 7ක ප්‍රශ්නේ අදාළ නැහැ. ඒක පහුගිය දෙයක් වෙනවා. ඊට පස්සේ බෙල්ල කඩන එකක් දැන් අදාළ නැහැ කියන එක තමයි කියවෙන්නේ. මොකද අන්තිමට කියවෙච්ච එක තමයි මම හිතනවා ඒක තමයි ලේටස්ට් කියලා. අන්තිමට කියවුනේ අර වෙන සංසිද්ධිය දිහා බලාගෙන බෙල්ල කඩාගෙන වැටෙන්න නැතුව ඉන්න පුළුවන් කියන එක. මම හේරුම් ගත්ත හරියද? ස්වාමීන් වහන්සේ කතා කරන්න අවසර නම් සමහර දවස්වලට බෙල්ල කඩා වැටෙන්නේ නැතුව හොඳින් අර පැය ඉන්න ලැබෙනවා. තවත් සමහර දවසක ස්වාමීන් වහන්සේ අර බෙල්ල කඩා වැටිලා කිසිම මගෙන් පාලනයක් නැතුව බෙල්ල කඩා වැටිලා නිින්ද ගිහිල්ලා තියෙනවා. හොඳයි. එතකොට මම කියන්නේ එතන තමයි ස්වාමීන් වහන්සේ මට පොඩි අවවාදයක් ඕනේ. අර ගිය පාර අර වගේ තත්ත්වයේ වෙලාවේ මම කරේ නිින්ද යන ස්වභාවය අපි දකිනවනේ. පොඩ්ඩක් මෙහෙම ජර්ක් වෙනවා වගේ මොන හරි. එතකොට නැකිටලා අර නෝමල් විදියම කරන්නේ නැතුව ස්වාමීන් වහන්සේ මං නැවත වරක් සක්මන් කරනවා. එතකොට නැවත ඉඳ ගන්නවා. ඒ වගේ කරලා තමයි පළවෙනි අවස්ථාවේ ගල් ගැහිච්ච ස්වභාවය නැති කරගත්තේ. ඉතින් මේ වරත් එහෙම කරන්නද ස්වාමින් වහන්සේ? එහෙම නැතුව ස්වාමින් වහන්සේට මට අවවාදයක් දෙනවා නම් මං අගය කරනවා. හරි. නෑ මම ඒ යෝජනා කරපු එක ස්ථිර කරන්නේ නැහැ. නැගිටලා යන්න කියන එක. එහෙමයි. මට වෙන අතුරු ප්‍රශ්නයක් අහන්න අවශ්‍යයි. එහෙමයි. ඒක තමයි දැන් ඔය කිව්වා වගේ එක වෙලාවට බෙල්ල වැටෙනවා අනිත් වෙලාවට එහෙම වැටෙන්නේ නැතුව ඉන්න පුළුවන් කියලා දැන් සෙනාරියෝස් දෙකක් තියෙනවානේ. එහෙමයි. මේ සෙනාරියෝ දෙකෙන් මම හිතනවා පසුව ආපු එක තමයි මේ දිගටම ඉන්න පුළුවන් කියන එක. එහෙම කිව්වොත් හරිද? එහෙමයි. ඔව් එතකොට දැන් මේ දෙක ගත්තාම මේ දෙකෙන් වැඩි ප්‍රවණතාවයක් තියෙන දිගටම ඉන්න පුළුවන් වෙන එක වැඩි වෙන එකද නැත්නම් බෙල්ල කඩම් වැටෙන එක වැඩි වෙන එක? කියන්න අමාරුයි ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ දවස් 4ක් විතර හොඳින් හිටියත් දවස් 3ක් විතර බෙල්ල කඩා වැටෙනවා වගේ. ඉතින් මට තව ස්වාමීන් වහන්සේකින් එතන අහන්න ඕන වුණ ප්‍රශ්නයක් තමයි ස්වාමීන් වහන්සේ මම ඉස්සර පරියන්කේ කරලා සක්මන ඊට පස්සේ කරන්නද කියලා ස්වාමීන් වහන්සේ මට සමා වෙන්න ඕනේ මෙහෙම කතා කරනකොට මම දන්නේ මං සක්මන කරලා ඉවර වෙලා එනකොට මං එන්නෙම අර සමාධියෙන් නිදිමත ස්වභාවයකද කියලා. එතනත් මාව මේ වැරද්දක් කරනවා නම් වචනවල සමා වෙන ස්වාමීන් වහන්සේ. නෑ හරි නෑ මේ තොරතුරු වැදගත්. දැන් ඔය කියපු මම අහපු ප්‍රශ්නෙට උත්තරේ හැටියට ගත්තොත් කිව්වේ 4:3 අනුපාතය කිව්වේ. දවස් 4ක් හොඳින් ඉන්නවා දවස් 3ක් බෙල්ල කඩම් වැටෙනවා කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඔව් ඒ කියන්නේ වාසිය තියෙනවා බෙල්ල කඩම් වැටෙන්නේ නැති පැත්තට. එහෙමයි. ඒක මං හිතන්නේ හරි දිශාවට දැන් ගමන් කරා. එහෙමයි. බෙල්ල කඩන් වැටෙන කැටුනත් අපි දිගටම සතිය පවත්වන නිසා මේ කාලසටහන පවත්වන නිසා හැමදාම සතිය වඩන නිසා බෙල්ල කඩන් වැටෙන එක දකින්න නිසා ඒකට කලබල වෙන්නේ නැති නිසා එතකොට අපි ඒක හරහත් පොඩ යන්න පුරුදු වෙන විදිහකට කියනවා නම් දැන් සතිය හොඳට කසට ඇවිල්ලා සතිය ඉස්සරහ තියාගෙන ඉන්නේ. ඒ සතිය ඉස්සරහ තියාගෙන ඉන්න නිසා තමයි අර ඇගේ ඔය දැනෙනවා කියපු දැනෙන ශක්තියින් දැනෙන්න පටන් ගන්න. ඒ විඥාකාර දැනීම. ඉතින් ඒක සමහර අවස්ථාවලට එතනට ආවට පස්සේ ඔය පර්යංකේ ලබාගෙන තියෙන මමයා නැති ගතිය, සංස්කාර නැති ගතිය, සංඥා නැති ගතිය මෙතනට ආවට පස්සේ ඒක තවත් වැඩි වෙන්න. සක්මනේදී ඒක ගන්න එක අමාරුයි. හැබැයි එනවා. සක්මනේදී ඒක ගත්තා කියලා කියන්නේ පර්යංකයට ආවට පස්සේ ඒ තත්ත්වය වැඩි වෙන්න තෝතැන්.
ඒ හින්දා තමයි බෙල්ල කඩ වැටෙන්නේ. මෙතන මුකුත්ම කරන්නේ නැහැ. සම්පති බව ඉඳගන්න එක විතරනේ කරන්නේ. එතකොට ඒක තවත් වැඩි වෙනවා. ඒක වැඩි වුණා කියලා බාධාවක් හානියක් වෙන්නේ නැහැ. අපිට සියුම් අවස්ථාවක් වෙනවා මේකේ උච්චතම අවස්ථාවට ගියාට පස්සේ ඒක හරහා යන. ඒකේ උච්චම අවස්ථාව තමයි සමාධිගත වෙන එකේ උච්චම අවස්ථාව තමයි මුළු ඇඟම කඩා වැටෙන්නේ. ඉතින් ඇඟ කඩා වැටෙන එක දැකලා දැන් ඒක හරහා යනවා. ඒ නිකන් හරහා යනවත් නෙමෙයි ක්වොන්ටිෆිකේෂන් එකේ තියෙන්නේ 4ට 3යි කියලා. ඒ කියන්නේ ඇඟ කඩා වැටෙන එක අඩුයි. කෙලින් තියාගන්න එක වැඩි. ඉතින් ඒ හින්දා මේක බහුලීගත කිරීම නිසා හරි පැත්තට යන නිසා මං දකින විදිහට විශේෂ අවවාදයක් අවශ්‍ය නැහැ. ඔය කරන විදිහ ඔහොමම දිගටම කරන්න. මම අනුමත කරන්නේ නැහැ නැගිටලා යනවා කියන එක. අනුමත කරන්නේ නැහැ ඉස්සෙල්ලා පර්යන්කේ කරලා පස්සේ සක්මන කරන්න කියන එක. හොඳයි ස්වාමීන් වහන්සේ. යන විදිය ඔහොමම යන්න. හොඳයි. හොඳයි ස්වාමීන් වහන්සේ. තවත් වෙලාවක් තියෙනවද? ඔව් කියන්න. මේ නම් ප්‍රශ්නයක් නෙවෙයි ස්වාමීන් වහන්සේ. අර හිතේ පුරවාගිය සතුට නිසා මම හැමතිස්සෙම සර්ප මෙහි පන්සලේ ලොකු ස්වාමීන් වහන්සේ ධම්මජීව ස්වාමීන් වහන්සේ රිට්‍රීට් ඉවර කරාම මම හැමතිස්සෙම රතන සූත්‍රයේ ගාථාවක් සත්ගායනා කරා. ඉතින් නියම බුද්ධ පුත්‍රයෙක් දැකුණ මේ අවස්ථාවේ මට ස්වාමීන් වහන්සේටත් ඒ ගාථාව සත්ගායනා කරන්න ආසාවක් ඇති වුණා. හැබැයි අවසරයක් තියෙනවා නම් විතරයි. ඒක අවශ්‍ය නැති දෙයක් නම් ඒකත් සතුටින් පිළිගන්නවා. අපේ වැඩසටහන අවසානයේ කෙරුවොත් ප්‍රශ්නයක් නැද්ද? ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ ස්වාමීන් වහන්සේ. හොඳයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි. වෙන කාට හරි මොන හරි කියන්න කරන්න තියෙනවද? හොඳයි. එහෙම කියන්න කරන්න මොකුත් නැත්නම් අපි නැවත වරක් අංජලිට යනවා. ගිහින් අපි වැඩසටහන නිමා කරන්න පුළුවන්. එහෙමයි. අවසරයි මට ස්වාමීන් වහන්සේ. කීනං පුරාණං නවන්නත්ති සම්භවං විරත්ත චිත්තා ආයතිකේ බවස්මින් තේකීන බීජා අවිරුල්ලි චන්දා නිම්බන්ති දීරා යතායම්පදීපෝ ඉදම්පි සංගේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. පහනක තෙලු වැටි අවසන් වීමෙන් ඒ පහන නිවී යන්නේ යම්සේද ඔබ වහන්සේගේ මේ අවසාන භවය වේවා. මේ භවයේදීම මේ උතුම් නිවන ඔබ වහන්සේට සාක්ෂාත් කර ගැනීමට මේ දරුවා වූ ඒ සියලුම ශක්තිය ඔබ වහන්සේ මෙල්බන් නුවරට ගොස්ද මේ අපහට කරන්නා වූ මේ ශාසනය අපිට මේ ධර්ම මාර්ගයේ යාමට කරන්නා වූ මේ උපකාරයද ඔබ වහන්සේට මේ භවයේදීම නිවන සාක්ෂාත් කර ගැනීමට හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. සාදු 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 අනුමෝදාමි. එසේම මාත් ප්‍රාර්ථනා කරනවා මේ භවයේ අවසාන භවයේම වේවා කියලා. අනුමෝදිතබ්බං. හොඳයි. එහෙනම් අපි වැඩසටහන අවසන් කිරීම සඳහා මේ ඇති කරගන්නා ලද ධනාත්මක කම්පන චංචල වේගයන් අපි සියලුම සත්වයෝ එක බෙදා හදාගමු. ඒ සත්වයන් අතරේ තිලෝගුරු අමාමෑණියන් පෙරම් පුරණා කාලේ ඉඳලා යම් සත්වයෙක් ඉන්නවා නම් උන්වහන්සේගේ පරිනිබ්බාණයෙන් පස්සේ යම් සත්වයෙක් ඉන්නවා නම් මේ බුද්ධ වචනේ අපි තාක් වගේඳ උදව් උපකාර කරපු
අපේ ගුරු ස්වාමීන් වහන්සේලා රැක බලා ගන්නා සියලුම සත්වයිනුත් උන්වහන්සේලාටත් පන්සලේ ස්වාමීන් වහන්සේලා ඇතුළු උන්වහන්සේලා රැක බලා ගන්නා සියලුම සත්වයිනුත් අපේ ගෙවල් වල ඉන්න අඹදරුවන් අම්මලා තාත්තලා උඹ සැමියන් මේ සියලුම දෙනාට ඒ වගේම තමන්ගේ සසර ගමන කෙටි කරගන්න ගමන් ශාසනයක් ඉදිරියට අරගෙන යන මේ සම්බන්ධ වෙලා සිටින සියලුම මහත්ම මහත්මීන්ට ඒවා සංවිධානය කරන්න විශාල වශයෙන් තමන්ගේ කාලය ශ්‍රමය ධනය වැය කරන සියලුම මහත්ම මහත්මීන්ට අවසාන වශයෙන් මේවා දැකලා යම් කිසි කෙනෙක් යම් සත්වයෙක් මනුෂ්‍ය වේවා සාදු කියලා පීතියට ප්‍රමෝදයට පත් වෙලා අනුමෝදන් වෙනවා. ඒ සියලුම සත්වයන්ට මේ කුසල අනුමෝදන් වේවා කියන ශික්ෂයෙන් එතාවතා ජීවිත සත්‍යයන් කරමු. එතාවතා චම්මේහි සම්පදං බුද්ධ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එතාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එතාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාවකං. ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං හෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේ මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. සියලු දෙනාටම තෙරුවන් සරණයි.